ආයිබෝන් කියලා පිළිගන්නවා SLමිනු YouTube channel එකෙන් එන අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලා හැමෝම ඉතින් යාළුවා අද ටිකක් වෙනස් වීඩියෝ එකක් එයි. මොකද අද වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ලංකාවේ ආර්ථිකය ගත්තොත් දැන් ගොඩක්ම පල්ලෙහාට වැටලා තියෙන්නේ. ඉතින් ආර්ථිකය ශක්තිමත් කරන්න අපේ අතින් කරන්න පුළුවන්, අපේ පැත්තෙන් කරන්න පුළුවන් මොනවද කියලා. ඉතින් ප්‍රධානම හේතුව තමයි ලංකාවේ ඩොලර් හිඟේ. ඉතින් මේකට විසඳුමක් විදිහට අපිට මොනවද කරන්න පුළුවන්? කොහොමද අපි ලංකාවට විදේශී විනිමය ගෙන්නන්නේ? මෙන්න මේ පිළිබඳ මේ වීඩියෝෙන් කතා කරනවා. ඉතින් ටික වෙනස් වීඩියෝයක් වෙයි. අනිවාර්යයෙන්ම ගොඩක් අයට වැදගත් වෙයි කියලා හිතෙනවා. ඉතින් ඒකින්ද තමයි මේ මාතෘකාව ගැන පොඩ්ඩක් කතා කරන්න හිතුවේ. ඉතින් channel එකට අයත් කරන channel subscribe කරලා නැත්නම් තාක්ෂණික වීඩියෝස් මෙන්න මේ වගේ වීඩියෝ මගේ channel එකෙන් කතා කරනවා. ඉතින් channel subscribe කරලා ඉතින් වීඩියෝ like එකක් දාන්න යාළුවන්ට වැදගත් කියලා හිතනවා නම් සියලුම social media තුල වීඩියෝ share කරන්න වීඩියෝ ගැන වගේ හිතන දේ වීඩියෝ ගැන වගේ අදහස අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. වීඩියෝ ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් නොදන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකත් comment එකක් දාන්න. ඉතින් වැඩි කතා බහක් ඕනේ අද වීඩියෝෙන් බලමු කොහොමද අපේ මේ ලංකාවේ තියෙන ආර්ථික ගැටලුවට විසඳුම මොනවද කියලා. මම දන්නවා ලොකු කුඩා හැමෝම දන්නවා ලංකාවේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ඩොලර් හිඟය කියලා. ඒ කියන්නේ විදේශ විනිමය ලංකාව තුලට එනවා ටිකක් අඩුයි. ඒ වගේම විදේශ විනිමය ලංකාවේ හිඟයි. මෙන්න මේක තමයි ප්‍රධානම සාධකය. ඉතින් දැන් අපි හිතන්නේ විදේශ විනිමය ගෙන්නනවා නම් අපි මොන හරි පිටරටට එනේ කරන්න ඕනේ. ඉතින් මෙන්න මේක විතරයි විදේශ විනිමය පිටරට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ලංකාවේ ගිහින් පිරිසක් විදේශ වෙන රටවල වැඩ කරනවා. ඉතින් ඒගොල්ලෝගෙන් එන ආදායම තමයි ලංකාවේ අපිට මොන හරි ප්‍රධාන විදියට විදේශ විනිමය ලබා ගන්න පුළුවන්. ඉතින් දැන් ලංකාවේ වෙනම පැත්තකට යනවා අපිට පුළුවන් බලා ගන්න ඔන්ලයින් e-money හොයන්න පුළුවන්. ඒ කියන්නේ ඔන්ලයින් අපිට පුළුවන් ඩොලර්ස් ලංකාවට ගෙන්නන්නට. ඉතින් මේකට වයස් භේදයක් නැහැ. අපි ඕන කෙනෙක්ට ටැලන්ට් එක තියෙනවා නම් අපේ ටැලන්ට් එක ප්‍රයෝජනෙට අරගෙන අපිට පුළුවන් මුදල් උපයන්න. ඉතින් මේක සරලවම ගත්තොත් YouTube මම දන්න විදිහට YouTube තමයි මම කරන්නේ. ඉතින් YouTube එකනොත් අපිට රුපියල් ආවට අපිට ඩොලර්ස් මාගෙන් තමයි අපිට එන්නේ. ඒ වුණාට අපේ අතරෙද්දී එක රුපියල් වෙලා එනවා. ඒ වුණාට ලංකාවට විදේශ විනිමය ගෙන්නන ප්‍රධානම මාර්ගයක් තමයි මේ YouTube කියන්නේ. ඉතින් ඔයාලට ටැලන්ට් එකක් තියෙනවා නම්, ඔයාලට දක්ෂතාවයක් තියෙනවා නම්, ඉතින් ඒක නිකන් තියන් ඉන්නේ නැතුව ඔයාලට පුළුවන් එකේ මුදල් උපයන්න දැන් ගොඩක්ම තියෙනවා social media TikTok තියෙනවා, Facebook තියෙනවා, YouTube තියෙනවා. ඉතින් මෙන්න මේ විවිධ platform තියෙනවා social media. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඔයාගේ ටැලන්ට් එක විකුණලා ඔයාගේ දක්ෂතාවයට සරල විදිහට සල්ලි හොයන්න. ඉතින් හරිම සරලයි. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ YouTube එකට වීඩියෝ ක්‍රියේට් කරන්න. ඉතින් ඔයාලට කිසි මුදලක් යන්නේ නැහැ YouTube එකට වීඩියෝ හදනවට. ඔයාලට මොකක් හරි ටැලන්ට් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ලස්සන මේ වගේ වීඩියෝ ක්‍රියේට් කරලා YouTube එකට දාන්න. ඉතින් YouTube එකේ ටිකක් සාර්ථක වෙනවා කියන්නේ අමාරු වැඩක්. ඒ වුණාට තමන්ගෙම කියලා බ්‍රෑන්ඩ් එකක් ග්‍රෝ කරගන්න YouTube තමයි හොඳම එක. ඊළඟට TikTok ගැන කතා කරොත් TikTok එකෙත් අපිට තාම මුදල් උපයන්න බැරි වුණාට දැන් YouTube එක නම් මොනිටයිසේෂන් කියලා එකක් තියෙනවා. ඉතින් TikTok එකේ එහෙම බැරි වුණාට TikTok එකේ අපිට පුළුවන් වෙනත් ක්‍රම වලින් මුදල් උපයන්න. ඔයාලට පුළුවන් ඇඩ්වර්ටයිස්මන්ට් වගේ TikTok account එකේ TikTok වීඩියෝ ප්ලේ කරලා මුදල් උපයන්න. ඉතින් social media කියන්නේ අපිට මුදල් උපයන්න පුළුවන් හොඳම ක්‍රමයක්. ඉතින් මෙන්න මේ පිළිබඳ සරල හැඳින්වීමක් කරන්න තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ලංකාවේ විදේශ විනිමය ඔයාලට ගෙන්නන්න ලංකාවට පිටරට යන්න ඕනේ නැහැ. දැන් තියෙනවා එක එක අපිට පුළුවන් ඔන්ලයින් ජොබ්ස් තියෙනවා. ඉතින් මෙන්න මේවා කළා පිටරට විදේශ විනිමය ලංකාවට ගෙන ගැනීමේ හැකියාව පහසුවෙන්ම තියෙනවා. ඉතින් මෙන්න මෙන්න කෙටි හැඳින්වීමක් ඔයාලට කරොත් හොඳයි කියලා හිතනවා. මොකද ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේක. ඉතින් පොඩ්ඩක් හිතන්න ඔයාලගේ ටැලන්ට් එකකට හරියන විදිහට දැම්ම YouTube channel එකක් අල්ලලා TikTok account එකක් හදලා ඔයාගේ දක්ෂතාවයට සරල විදිහට ලංකාවට විදේශ විනිමය ගෙන්නන්න බලන්න. ඉතින් මෙන්න මේ ගැන සරල වීඩියෝ එකක් තමයි ගෙන්න හිතුවේ. ඉතින් ඉස්සරහටත් මේ වගේ වෙනස් වීඩියෝ channel එක බලාපොරොත්තු වෙන්න පුළුවන්. channel එකට අයත් කරන subscribe කරලා එකතු වෙන වීඩියෝ ගැන ඔයාගේ අදහස comment එකක් දාන්න. වීඩියෝ like එකක් දාන්න. යාළුවන්ටත් වීඩියෝ share කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.